ICT Blackboard YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ ස්කෙච් වල බේසික් පෙන් පැටර්න්, circle, triangle, square, pentagon, hexagon කොහොමද ක්‍රියේට් කරන්නේ කියලා. ඉතින් අපි මුලින්ම යමු අපේ Sprite delete කරගමු. default Sprite අපි අලුත් object එකක් එකතු කරගන්නවා. ball object එක. ඊට පස්සේ අපි ආව edit කරගන්නවා. ඒගේ color එක change කරගන්නවා black වලට. ඒකේ two color code එකක් තියෙන්නේ. නිසා අපි colors දෙකම black වලට change කරගන්නවා. change කරලා අපි object එකේ size එක 30කට වෙනස් කරගන්නවා, අඩු කරගන්නවා. ඊළඟට අපි code palette එකට ගිහිල්ලා ඒකේ extension වලින් pen කියන block එක එකතු කරගන්නවා. ඒකලා අපි මුලින්ම circle එක නිර්මාණය කරන්න යන්නේ. when flag click block එක drag and drop කරනවා. ඊගවට අපි go to x0 y0 block එක drag and drop කරනවා motions වලින්. ඊට පස්සේ pen එකෙන් අපි ගන්නවා erase all කියන block එක, pen down block එක. erase all එකෙන් අපිට පුළුවන් කලින් තියෙන ඉරීමක් ගන්න. ඊගවට අපි controls වලින් repeat block එක drag and drop කරනවා. ඊට පස්සේ ඒක 360 විදිහට වෙනස් කරනවා repeat steps ගාන. ඒ අපේ අංශක වලට බෙදන්න යන්නේ නිසා. ඊගවට motion වලින් move steps කියන block එක drag and drop කරනවා. move one විදිහට තියන්නේ. ඊගවට අපි turn clockwise 10 degrees කියන block එක drag and drop කරනවා. ඒක එක විදිහට වෙනස් කරනවා. දැන් අපි run කරලා බලමු. අපේ circle එක හැමිහිට ඇඳෙන්නේ. ඔයගලන්ට පේනවා. අපි presentation view එකට ගිහින් බලමු. circle එක ඇඳෙනවා. මේක හරිම slow නිසා අපි කොහොමද බලමු fast circle එකක් නිර්මාණය කරන්න කියලා. හරි, මුලින්ම අපි when flag කියන block එක drag and drop කරනවා events වලින්. ඊළඟට motions වලට ගිහින් go to x0 y0 block එක drag and drop කරනවා. ඊළඟට pen block එකට ගිහින් block palette එකට ගිහින් erase all block එක, ඊට යටින් pen down block එක drag and drop කරනවා. ඊගවට අපි යනවා controls වලට. controls වලින් repeat block එක අරගෙන 90 times කරලා motions වලට ගිහින් move steps කියන block එක drag and drop කරලා value එක 4 විදිහට දෙනවා. ඊගවට turn clockwise degrees block එක 4 විදිහට වෙනස් කරනවා. දැන් අපි run කරලා බලමු. අපි කලින්ට වැඩිය අපේ circle එක වෙගෙන් හැදෙනවා. දැන් අපි බලමු කොහොමද triangle එකක් නිර්මාණය කරන්න කියලා. when flag click block එක drag and drop කරමු events වලින්. ඊගවට අපි pen වලින් erase all block එක drag and drop කරනවා. ඊළඟට pen down block එක drag and drop කරනවා. ඊළඟට අපි යනවා controls වලට. controls වලින් repeat කියන block එක drag and drop කරනවා. කළා ඒකේ value එක අපි 3 විදිහට වෙනස් කරනවා. ඊගවට අපි යනවා motions වලට. motion වලින් move steps block එක drag and drop කරනවා. repeat එක ඇතුළට අපි value එක වෙනස් කරනවා 150 විදිහට. ඊළඟට turn degrees anti clockwise rotation එක අරගන්නවා. value එක 120 විදිහට වෙනස් කරගන්නවා. controls වලට ගිහිල්ලා wait seconds block එක drag and drop කරනවා. repeat එක ඇතුළට. ඒකේ value එක 0.5 විදිහට දීලා අපි run කරනවා program එක. අපිට පේනවා අපේ program එක හරියට run වෙනවා. ත්‍රිකෝණයක් අපිට ඇඳලා පෙන්නනවා. හරි. තියෙන එකට ගත්ත code එක. දැන් අපි බලමු
කොහොමද ස්ක්වයර් එකක් නිර්මාණය කරන්න කියලා. when flag click කියන බ්ලොක් එක drag and drop කරනවා. ඊගාවට අපි pen වලින් erase all කියන බ්ලොක් එක drag and drop කරගන්නවා. ඊගාවට pen down කියන බ්ලොක් එක drag and drop කරගන්නවා. ඊගාවට අපි යනවා controls වලට. controls වලින් repeat කියන බ්ලොක් එක drag and drop කරනවා. ඒකේ value එක අපි 4 විදිහට වෙනස් කරනවා. ඊගාවට motions වලට ගිහිල්ලා move steps කියන බ්ලොක් එක drag and drop කරනවා repeat එක ඇතුළට value එක 100 විදිහට වෙනස් කරගන්නවා. ඊගාවට turn clockwise degrees බ්ලොක් එක drag and drop කරනවා. ඒකේ value එක 90 විදිහට වෙනස් කරලා අපි අපේ program එක run කරනවා. එතකොට අපිට ස්ක්වයර් එකක් බලා ගන්න පුළුවන් සමචතුරස්‍රයක් නිරූපණය වෙනවා. තව එකක් අපිට පුළුවන් මේකේ pen color එක change කරන්න. එකට අපි pen වලට ගිහිල්ලා change pen color by 10 කියන බ්ලොක් එක drag and drop කරනවා. මම මුලින්ම එකට value එක 4 දීලා බලනවා. අපි colors change වෙනවා. අපිට ඕනනම් 10 වගේ අගයක් value එකක් දෙන්න පුළුවන්. ඉතින් අපි run කරලා බලමු. presentation view එකට යමු. ගිහින් run කරමු. ඔයගලන්ට පැහැදිලිව පේනවා colors change වෙනවා නේ. හරි. මේ තියෙන්නේ ස්ක්වයර් එක හදන්න ගත්ත කෝඩ් එක. ඊගාවට අපි බලමු pentagon එකක් පංචාශ්‍රයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. events වලට යමු. events වලට ගිහින් when flag click කියන බ්ලොක් එක drag and drop කරගමු. ඊගාවට pen වලට ගිහිල්ලා erase all. ඊගාවට pen down කියන බ්ලොක් එක drag and drop කරනවා. ඊගාට අපි controls වලට යනවා. controls වලින් repeat කියන බ්ලොක් එක drag and drop කරලා ඒකේ value එක අපි වෙනස් කරනවා 5 විදිහට. මොකද අපි pentagon එකක් තමයි create කරන්න යන්නේ. ඊගාවට motions වලට ගිහිල්ලා move steps කියන බ්ලොක් එක drag and drop කරලා ඒකේ value එක වෙනස් කරනවා 150 විදිහට. ඊළඟට turn degrees anti clockwise බ්ලොක් එක drag and drop කරනවා. ඒකේ value එක අපි 72 විදිහට වෙනස් කරනවා. පාද සමාන වෙන්න තමයි නිර්මාණය කරන්නේ. ගාවට controls වලට ගිහිල්ලා wait seconds කියන බ්ලොක් එක අරගෙන එක 5.5 විදිහට වෙනස් කරලා run කරන අපේ program එක. ඔයගලන්ට පේනවා මෙතන පංචාශ්‍රයක් නිර්මාණය වෙනවා pentagon එකක්. අපි මේකට change pen color by කියන බ්ලොක් එක drag and drop කරලා බලමු. repeat කියන loop එක ඇතුළට. ඔයගලන්ට පේනවා පාට ගොඩක් එකතු වෙලා ලස්සන රූපය නිර්මාණය වෙනවා. හරි. ඊගාවට අපි hexagon එකක් ෂඩාශ්‍රයක් කොහොමද නිර්මාණය කරන්න බලමු. when flag click කියන බ්ලොක් එක අපි drag and drop කරනවා. ඊළඟට repeat බ්ලොක් එක drag and drop කරනවා. ඒකේ value එක 6 විදිහට වෙනස් කරනවා. ඊළඟට repeat බ්ලොක් එක ඇතුළට move steps කියන බ්ලොක් එක drag and drop කරලා ඒකේ value එක 150 විදිහට වෙනස් කරගන්නවා. ඊළඟට turn degrees කියන බ්ලොක් එක drag and drop කරලා ඒකේ value එක 60 විදිහට වෙනස් කරනවා. වෙනස් කරලා අපි යනවා wait second කියන බ්ලොක් එක ගන්න. controls වලට value එක දෙනවා 0.5 විදිහට. කළා run කරනවා. ඔයගලන්ට පේනවද මොන හරියක්ද දෙනව නැහැ. අපි pen කියන බ්ලොක් එක පාවිච්චි කරේ නැහැ. ඒ නිසා අපිට පේන්නේ නැහැ අපේ රූපය ඇඳෙනවා. ඒ නිසා අපි නැවත pen වලට ගිහින් erase all කියන බ්ලොක් එක drag and drop කරනවා. when flag click වලට යටින් ඊගවට pen down drag and drop කරලා run කරනවා program එක. අපිට පේනවා hexagon එක ෂඩාශ්‍රයක් නිර්මාණය වෙනවා. සවිධි ෂඩාශ්‍රයක්. ඉතින් ඒකට පාවිච්චි කරන ඔය කෝඩ් එක ඔයාලට ඕනනම් පුළුවන් මේකේ pen size එක වැඩි කරගන්න. මම මෙතන set pen size value එක 3 විදිහට drag and drop කරනවා pen down එකට යටින්. ඔයගලන්ට පේනවා pen එකේ size එක වැඩි වුණා. අපිට ඔයාලට පුළුවන් මේ basic patterns ටික පාවිච්චි කරලා
ඔයගොල්ලන්ගෙම අලුත් නිර්මාණයක් අලුත් පැටර්න් එකක් නිර්මාණය කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ආයුබෝවන්. අපේ YouTube නාලිකාව ලයික් කරන්න, subscribe කරන්න, bell icon එක click කරන්න අලුත් වීඩියෝ වලට අවගමන් බලන්න පුළුවන්.